ආයුබෝවන් කියලා පිළිගන්නවා ස්මාර්ට් කතා YouTube channel එකට. වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් යාළුවනේ දැන් අපි යන්නේ ඇප් එක Play Store එක මගින් ඩවුන්ලෝඩ් කරගන්න. මෙන්න තියෙනවා අපි ඇප් එක ඩවුන්ලෝඩ් වෙන්න දැම්මා මං නම්. මේ ඇප් එක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මේ විදිහට ඉන්ස්ටෝල් වෙනවා. ඉන්ස්ටෝල් වුණාට පස්සේ මේ ඇප් එක අපි ඕපන් කරගන්නවා. මෙන්න මේ විදිහට ඇප් එක ඕපන් වෙනවා. ටික වෙලාවක් යයි වගේ යාළුවනේ. අපි තව ටිකක් වෙලා බලමු. තවම කැරකෙනවා. මෙන්න ආව ඇඩ් එකක්. අපි මේක කට් කරගමු. ඊට පස්සේ මෙන්න මේ විදිහට පර්මිෂන් ඉල්ලනවා. අපි පර්මිෂන් දෙමු. මේ ඔක්කොම ඇලෝ කරන්න. ඊට පස්සේ සෙටින් තියෙනවා. සෙටින් වලට ගිහිල්ලා බලමු. ඇප් එකේ ටික් එක ඔන් කරගන්න කියනවා. ටික් එක ඔන් කරා මං නම්. ඔන් කරාට පස්සේ අපි මේක බැක් කරගන්නවා. ඊට පස්සේ මෙතන ස්ටොප් කියලා තියෙන එක අපි ටික් එක ඔන් කරලා ඕකේ එක දෙනවා. ඊට පස්සේ ආයෙ සෙටින් වලට අපි යනවා. ඔව් සෙටින් වලට ගිහිල්ලා මේක ක්ලෝස් කරගන්න, මේකත් කට් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. මෙතනින් වයිබ්‍රේට් එකත් ඔන් කරලා ෆ්ලෑෂ් ලයිට් එකත් ඔන් කරලා ලෙන්ත් එක උපරිම වැඩි කරන්න. ඊට පස්සේ වොලියුම් එකත් උපරිම වැඩි කරගන්න. දැන් අපි වැඩ ඉවරයි. පර්මිෂන් දුන්නා, ටික් ටික ඔන් කරා. දැන් අපි බලමු මේක වැඩ කරනවද කියලා. මෙන්න තියෙනවා මගේ ෆෝන් එක. අපි බලමු ක්ලැප් එකක් ගහලා. ඔව්. වැඩ කරනවා. මේ විදිහට ස්ටොප් කරගන්න. අපි බලමු ෆ්ලෑෂ් ලයිට් එකත් පත්තු වෙනවද කියලා. ඒකත් වැඩ කරනවා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මං හිතනවා. මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම ජය වේවා.